นะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะปัฏฐานเดสกัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะปัฏฐานเดสกัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะปัฏฐานเดสกัสสะวิจิตเตมติกัมบีเรมานันเตนายมันดิตังปัฏฐานันสัมเมสันตัสเสวิเมลามิตบุญดียายัสสะเดหานิคเคมินสุสุบาจับบันเนรันสิโยนีลปีตารัตเตเสตามันจิตธาเจเปบัสสราทันโลกนาทันสุเกตันดัมมันเจจินเสวิตังสังกันนิรังเกนันสิทธันนามามิสิระสาเดรังสาดุสาดุสาดุสัทธาบุติสัมปันเนวาสนาวันเตทิงตุนีอันเดดาวเสดิตสุปุรุดุปาริดีอภิเหมวเมกตุเวลาเอบาเกวัตตุอริหัตตุดัชเบลดารีสัมมาสัมบุตรจานันวันเซเกสัมมาสัมบุตรศาสนีอัตุรุดหันเวนาวัสตาเวดีมุลิมอัตุรุดหันวีเมตเนียมิตเวลาทีเนเออนันต์เนยสัมันนาเกตเตทัตุวีเซติสัมันต์ปัฏฐานมหาภักรเนกีเนทริปิฏกปุตวันเซตุลอันตรกัตเวลาทีเนธรรมการุณุกิหิปยักสาคัจฉาคิริมิตัยสูดานัมเวนเนพิงตุนีเมื่อธรรมเดชนาเวลวิเศษเมื่อสมหารการนามุลิมมหานคตติกาคัปหาสุวากิหิตินะพูลวังเหมหิตุนัตเนวัตเนวัตดิกินดิกัตอุตสาหินอัตเดนีขรกันกิยุตติกะคาลยักยานะโคตะอิตามะพะสุเองอะพิตะเตรุงกันนะตะพูลวังคัมะทีเอนะวะพิงะตุนีอะพิปะสุกิยะเดชะนาเวลดีชัตุวีเสติสะมันตะปัฏฐานะคีนะมาตรุกาวะคะตากะระชัตุวีเสติสะมันตะปัฏฐานะปัฏฐานะ24พิลิบันดะวะอะพิපසුගිය දවසේදී කතා කරා එතෙන්දී ඒ පဋාණ 24 ක්‍රමයට අනුව තමයි පဋාණප්පකරණය පဋාණප්පකරණය මේ පဋාණ 24ට බෙදන්න පුළුවන් අපි කලින් දේශනාවේදී ඉගෙන ගත්ත විදියට එතකොට පဋාණප්පකරණය මේ විදියට කොටස් 24කට බෙදන්න පුළුවන් කියන කාරණාව අපි තේරුම් ගන්නට ඕන.එතෙන්දී අපි පසුගිය දේශනාවලදී කතා කරන්නට යෙදුණ ණය ක්‍රම හතරක් පිළිබඳව අනුලෝම ණය පච්චනීය ණය අනුලෝම පච්චනීය ණය පච්චනීය අනුලෝම ණය කියන මේ ණය ක්‍රම හතර අපි පසුගිය දේශනා දෙකේදී යම් දුරකට කතා කරන්නට යෙදුණා. එතෙන්දී පින්තුනේ මේ එක පරයයකින් තමයි පဋාණප්පකරණය මේ විදියට කොටස් 24කට බෙදෙන්නේ. ඒ කියන්නේ අනුලෝම තිකපဋාණේ අනුලෝම දුකපဋාණේ ආදී වශයෙන් කොටස් 24කට පဋාණප්පකරණය බෙදෙනවා. නැවත මේ පဋාණප්පකරණය කොටස් 4කට බෙදන්න පුළුවන්. ඒ තමයි පළවෙනි එක තමයි ධම්මානුලෝම පဋාණ ධම්මානුලෝම පဋාණ දෙවැනි එක තමයි ධම්ම පච්චනීය පච්චනීය පဋාණ ධම්ම පච්චනීය පဋාණ තුන්වැනි එක තමයි ධම්මානුලෝම පච්චනීයපဋාණ ධම්මානුලෝම පච්චනීය පဋාණ හතරවෙනි එක තමයි ධම්මපච්චනීය අනුලෝම පဋාණ
පිංගතුනි මෙන්න මේ විදියටත් පဋාණ ප්‍රකරණය ප්‍රධාන විදියට කොටස් හතරකට බෙදන්න පුළුවන්. මේ විදියට පဋාණ ප්‍රකරණය මහා කොටස් හතරකට වර්ගීකරණය කරන්න පුළුවන්. එතෙන්දි ධම්මානුලෝම පဋාණ කියන කොටස තමයි පဋාණේ මුලින් අපිට හම්බ වෙන්නේ. ඊළඟට ධම්මපච්චනීය පဋාණ කියන කොටස තමයි හම්බ වෙන්නේ. ඊළඟට ධම්ම අනුලෝම පච්චනීය පဋාණ කියන කොටස හම්බ වෙන්නේ. අවසානයේදී මුණ ගැහෙන්නේ ධම්ම පච්චනීය අනුලෝම පဋාණ කියලා. එතකොට මේ කාරණා අපි පසුගිය දේශනාවේදී කතා කරා. එතෙන්දී ධම්මානුලෝම පဋාණ 6යි. මේ පဋාණ 6ම ඉවර වෙලා තමයි ධම්ම පච්චනීය පဋාණ 6යි. ධම්ම අනුලෝම පච්චනීය පဋාණ 6යි. ධම්ම පච්චනීය අනුලෝම පဋාණ 6යි. එතකොට පဋාණ ප්‍රකරණය අධ්‍යයනය කරනකොට පොත පෙරලපු ගමන් හම්බ වෙන කොටසට අපි කිව්වා ප්‍රත්‍ය විභංග වාරය, එහෙම නැත්නම් මාතිකා නික්ෂේප වාරය කියලා. එතකොට මෙන්න මේ ප්‍රත්‍ය විභංග වාරය, එහෙම නැත්නම් මාතිකා නික්ෂේප වාරය කියන මේ කොටසෙන් පස්සේ එහාට තියෙන සම්පූර්ණ පဋාණය තමයි මේ විදියට කොටස් 24කට බෙදන්න පුළුවන්. මේ කොටස් 24ම මේ විදියට කොටස් 4කට බෙදන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒකෙදි මුලින්ම ධම්මානුලෝම පဋාණ 6 තමයි තියෙන්නේ. ඉන් අනතුරුව තමයි ධම්මපච්චනීය පဋාණ 6. ඉන් අනතුරුව ධම්ම අනුලෝම පච්චනීය පဋාණ 6. ඉන් අනතුරුව ධම්මපච්චනීය අනුලෝම පဋාණ 6 තමයි තියෙන්නේ. එතකොට මේ විදියට පဋාණ ප්‍රකරණය කොටස් 4කට බෙදන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට පින්ඇතුණි අපි එතකොට මේ ධම්මානුලෝමාදී මේ පဋාණ 24 වර්ගීකරණය කරේ මේ ධම්ම කියන කොටස අනුසාරේ. ඒ කියන්නේ ධම්මසංගණි මාත්‍රිකාවේ දේශනා කරන්නට යෙදුන කුසලා ධම්මා, අකුසලා ධම්මා, අභ්‍යාකතා ධම්මා, හේතු ධම්මා, න හේතු ධම්මා, සහේතුකා ධම්මා, අහේතුකා ධම්මා ආදී මෙන්න මේ ධම්මසංගණි මාත්‍රිකා කොටස. එහෙම නැත්නම් ඒකට ධම්ම කියලා අපි කලින් දවසක කිව්වා. මෙන්න මේ කොටස දිහා බලලා තමයි මේ පဋාණ 24 වර්ගීකරණය කරන්නේ. එතකොට මේ පဋාණ 24 ඇතුලේ තවත් කාරණා හතරක් තියෙනවා. ඒ හතරත් අපි ඉගෙන ගනිමු. මේ ධම්ම අනුලෝම කියනවා වගේම තවත් ණය ක්‍රම හතරක් තියෙනවා. ඒ තමයි පච්චය අනුලෝම පච්චය පච්චනීය පච්චය පච්චනීය ඊළඟට පච්චය අනුලෝම පච්චනීය පච්චය අනුලෝම පච්චනීය ඊළඟට පච්චය පච්චනීය අනුලෝම. එතකොට ධම්ම වගේම, ඒ කියන්නේ කුසලා ධම්මා, අකුසලා ධම්මා, මේ විදිහට ධම්ම වගේම පච්චය කියන කොටස. එතකොට පච්චය කියන කොටසෙන් ගන්න පිංගතුනි ප්‍රත්‍ය උද්දේශය කියන කොටස අපි ඉගෙන ගත්තනේ. ප්‍රත්‍ය උද්දේශය කියන කොටසේ වචන තියෙනවා 24ක්. හේතු පච්චයෝ, ආරම්මන පච්චයෝ, අධිපති පච්චයෝ, අනන්තර පච්චයෝ, අවසානයේදී අවිගත පච්චයෝ. මෙන්න මේ වචන 24ට අදාළ කොටසට තමයි කියන්නේ පච්චය කියලා. මේ පච්චය කියන වචනේ අදහස හේතු පච්චයෝ, ආරම්මන පච්චයෝ ආදී මෙන්න මේ ප්‍රත්‍ය පද 24ට අදාළ පාලි කොටසට තමයි පච්චය කියන එකෙන් කියන්නේ. ධම්ම කියන්නේ කුසලා ධම්මා, අකුසලා ධම්මා, අභ්‍යාකත ආදී ධම්මසංගණි මාත්‍රිකා පාලි වලට අදාළ දේශනා කොටස් වල තමයි ධම්ම කියන්නේ. පච්චය කියන්නේ හේතු පච්චයෝ, ආරම්මන පච්චයෝ ආදී ප්‍රත්‍ය පද 24ට
සම්බන්ධ පාලි කොටස් වලට අපි කියනවා ප්‍රත්‍ය කියලා. එතකොට පච්චය අනුලෝම කියලා කියන්නේ මොකද්ද? පච්චය අනුලෝම කියන්නේ පින්ඇතුනි නකාරය රහිතව දේශනා කරන ප්‍රත්‍යයට කියනවා පච්චය අනුලෝම ණය කියලා. හේතුවාදී ප්‍රත්‍යයන්ගේ මුලට නකාරය නොයොදා සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම ණය කියලා. දැන් උදාහරණයක් විදියට ගත්තොත් කුසලෝ ධම්ම කුසලස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ. එතකොට මෙතෙන්දී ධම්ම කියලා කියන්නේ මේ කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස ඒ කොටසට කියනව ධම්ම කියලා. අපි පහුගිය දේශනා දෙකේදී ඒ පිළිබඳව ධම්මානුලෝම කොහොමද වෙන්නේ, ධම්මපච්චනිය කියන්නේ මොකද්ද, ධම්මානුලෝම පච්චනිය කියන්නේ මොකද්ද, ධම්මපච්චනිය අනුලෝම කියන්නේ මොකද්ද කියලා පසුගිය දේශනා දෙකේදී කතා කරා. අද පින්ඇතුනි අපි කතා කරන්නේ මේ පච්චය කියන කොටස. එතකොට මෙතන පච්චය කියන එකෙන් අදහස් කරන්නේ මේ පච්චය කියන කොටස. මේ වාක්‍ය හැටිනම් මේ කොටසට තමයි පච්චය කියන්නේ. එතකොට පච්චය අනුලෝම කියන එකේ තේරුම තමයි මේ ප්‍රත්‍ය පදයේ මුලට, මේ ප්‍රත්‍ය පදයේ මුලට නකාරයක් නොයොදා, ප්‍රත්‍ය පදවල මුලට නකාරයක් නොයොදා මේ විදියට සිදු කරනු ලබන දේශනාවට කියනවා ප්‍රත්‍ය පදයේ මුලට නකාරයක් නොයොදා සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම ණය කියලා. ඊළඟට පච්චය පච්චනීය ණය කියලා කියන්නේ මේ ප්‍රත්‍ය පදයට නකාරයක් එකතු කරලා සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය පච්චනීය ණය කියලා. දැන් උදාහරණයක් විදියට ගත්තොත් කුසලං ධම්මං පටිච්ච කුසලෝ ධම්මෝ අකුසලං ධම්මං පටිච්ච අකුසලෝ ධම්මෝ. අකුසලං ධම්මං පටිච්ච අකුසලෝ ධම්මෝ. උප්පජ්ජති න හේතුපච්චය. එතකොට පච්චය පච්චනීය ණය කියලා කියන්නේ මෙන්න මේ විදියට. මේක තමයි ප්‍රත්‍ය පදය. හේතු පච්චය කියන්නේ ප්‍රත්‍ය පදය. මෙන්න මේ හේතු පච්චය කියන ප්‍රත්‍ය පදයේ මුලට නකාරයක් සහිතව, ප්‍රත්‍ය පදවල මුලට නකාරයක් සහිතව දේශනා කරන ක්‍රමයට තමයි කියන්නේ පච්චය පච්චනීය ණය කියලා. පච්චය පච්චනීය ණය කියලා. ඊළඟට පච්චය අනුලෝම පච්චනීය ණය සහ පච්චය පච්චනීය අනුලෝම ණය කියන එක අපි කතා කරොත් පච්චය අනුලෝම පච්චනීය ණය කියලා කියන්නේ මුල ප්‍රත්‍යවලට නකාරය රහිතව අවසානයේ ප්‍රත්‍යයට නකාරය සහිතව කරනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම පච්චනීය. උදාහරණයක් විදියට ගත්තොත් හේතු
පච්චයා හේතු පච්චයා න ආරම්මනේ හේතු පච්චයා න ආරම්මනේ එතකොට මේ විදියට මුල ප්‍රත්‍යපදයට නකාරය රහිතව මුලින් තියෙන ප්‍රත්‍යපදවලට නකාරය රහිතව පසුව පසුව තියෙන ප්‍රත්‍යපදවලට නකාරය සහිතව මුලින් තියෙන ප්‍රත්‍යපදවලට නකාරය නොයොදා පසුව යෙදෙන ප්‍රත්‍යපදයේ මුලට පසුව යෙදෙන ප්‍රත්‍යපදයේ මුලට නකාරය සහිතව පවත්වනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම පච්චනීය ණය කියලා. ඊළඟට පච්චය පච්චනීය අනුලෝම ණය කියලා කියන්නේ පින්ඇතුනේ මුල් ප්‍රත්‍යවලට නකාරය යොදලා අවසානයේ ප්‍රත්‍ය අවසාන ප්‍රත්‍යවලට නකාරය නොයොදා කරනු ලබන දේශනාවට කියනවා පච්චය පච්චනීය අනුලෝම ණය කියලා. උදාහරණයක් විදියට න හේතු පච්චය න හේතු පච්චය න හේතු පච්චය ආරම්මනේ න හේතු පච්චය ආරම්මනේ එතකොට න හේතු පච්චය ආරම්මනේ කියන එකේ මුලට මුලට නකාරය සහිතයි මුල ප්‍රත්‍යපදයට නකාරය යොදලා දේශනා කරනවා දෙවනි ප්‍රත්‍යපදයේ නකාරය රහිතව දේශනා කරනවා මෙන්න මේ විදියට මුල් ප්‍රත්‍යපදවල නකාරය සහිතවද අග ප්‍රත්‍යපදයේ නකාරය රහිතවද සිදු කරනු ලබන දේශනාවන්ට කියනවා පච්චය පච්චනීය අනුලෝම ණය කියලා. එතකොට අපි සරලව තේරුම් ගත්තොත් පච්චය අනුලෝම ණය කියලා කියන්නේ ප්‍රත්‍යපදවල මුලට නකාරය ගෑවිලාවක් නැහැ. සම්පූර්ණයෙන් නකාරය රහිත ව සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම ණය කියලා. පච්චනීය ණය කියලා කියන්නේ සෑම ප්‍රත්‍යපදයකම මුලට නකාරය යොද යොදා සිද්ධ කරනු ලබන දේශනාවට කියනවා පච්චය පච්චනීය ණය කියලා. පච්චය අනුලෝම පච්චනීය ණය කියලා කියන්නේ මුල් ප්‍රත්‍යයන්ට නකාරය යොදන්නේ නැතුව අවසාන ප්‍රත්‍යයට නකාරය යොදලා සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය අනුලෝම පච්චනීය ණය කියලා. ඊළඟට හතරවෙනි පච්චය පච්චනීය අනුලෝම ණය කියලා කියන්නේ මුල් ප්‍රත්‍යවලට නකාරය යොදලා අවසාන ප්‍රත්‍යයට නකාරය නොයොදා සිදු කරනු ලබන දේශනාවට කියනවා පච්චය පච්චනීය අනුලෝම ණය කියලා. එතකොට මෙන්න මේ විදියට ධම්මපැත්ත වගේම ප්‍රත්‍යපද 24 කියන මෙන්න මේ පච්චය පැත්තෙත් පච්චය අනුලෝම ණය පච්චය පච්චනීය ණය පච්චය අනුලෝම පච්චනීය ණය පච්චය පච්චනීය අනුලෝම ණය කියලා අර අනුලෝමාදී ණය හතර තියෙනවා. නමුත් පဋාණ 24 වර්ගීකරණය කරනකොට මේ පච්චය පැත්ත සලකලා නෙවෙයි වර්ගීකරණය කරන්නේ ධම්ම පැත්ත සලකලා. ඒ ධම්ම පැත්තේ තියෙන හැම එකකම අභ්‍යන්තරේ මේ පච්චය අනුලෝම පච්චේ පච්චනීය පච්චේ අනුලෝම පච්චනීය පච්චේ පච්චනීය අනුලෝම කියන මේ ණය ක්‍රම හතරම අන්තර්ගත වෙලා තියෙනවා කියන කාරණාවත් තේරුම් ගන්නට ඕන. පින්ඇතුනි අද දවසේදී අපි කතා කරන්නට බලාපොරොත්තු වන මාතෘකාවත් මේ පဋාණ ඉගෙන ගන්න පින්ඇතුන් දැනගෙන ඉන්නට ඕන කාරණාවක්. අද කතා කරන මාතෘකාව තමයි මහා වාර 7. අද කතා කරන්නේ මහා වාර 7. පဋාණ ඉගෙන ගන්නකොට මේ පဋාණ දේශනාව අභ්‍යන්තරයේහි ගොඩාක් ප්‍රසිද්ධ කතාවක් තමයි මේ මහා වාර 7 කියන එක. ඒ කියන්නේ තික පဋාණ, දුක පဋාණ ආදී ඒවා වගේම මේ මහා වාර 7 කියන එකත් ඊටාම ප්‍රසිද්ධ කාරණාවක් තමයි මේ පဋාණ දේශනාව අභ්‍යන්තරයේහි.
එනිසා පට්ටානේ ඉගෙන ගන්න පින්වතුන්ට මේ මහාවාර හත කියන්නේ මොකද්ද කියන එක පිළිබඳව යම් අදහසක් තිබුණොත් ඒක මේ පින්වතුන්ගේ ජීවිතවලට වටිනාකම තියෙන නිසා අපි මේ මහාවාර හත පිළිබඳව යම් විස්තරයක් අද සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. පින්වතුනි මහාවාර හත කියන්නේ අපි කිව්වනේ තිකපට්ටානේ දුකපට්ටානාදී පට්ටාන 24ක් තියෙනවා කිව්වා. ඒ 24 අතුරෙන් එක එක පට්ටානයක් ඇතුළත තමයි මේ මහාවාර හත දක්නට ලැබෙන්නේ. එතකොට සමහර පොත්වල සඳහන් වෙනවා සෑම පට්ටානයකම මේ මහාවාර හත විද්‍යමාන වෙනවා කියලා. නමුත් ඒක එහෙම නෙවෙයි. මේ මහාවාර හතෙන් සමහර ඒවා නැති කීපයක් විතරක් තියෙන පට්ටානත් පට්ටානය තුළ විද්‍යමාන වෙනවා. එතකොට මේ මහාවාර හත සෑම පට්ටානයක් ඇතුළෙම විද්‍යමාන වෙන්නේ නැහැ. මහාවාර හත අතුරෙන් සමහර පට්ටානවල තියෙන්නේ එක වාරයක් විතරයි. හැබැයි බහුල වශයෙන් බොහෝ පට්ටානවල මේ මහාවාර හත විද්‍යමාන වෙනවා. සියලු පට්ටානවල මේ මහාවාර හත විද්‍යමාන වෙන්නේ නැහැ. බොහෝ පට්ටානවල මේ මහාවාර හත විද්‍යමාන වෙනවා. සමහර පට්ටාන තියෙනවා එක වාරයක් විතරයි ඒව ඇතුළත විද්‍යමාන වෙන්නේ. එතකොට පින්වතුනි මහාවාර හත කියන්නේ පළවෙනි එක තමයි පටිච්ච වාරය. පටිච්ච වාරය දෙවෙනි එක තමයි සහජාත වාරය. තුන්වෙනි එක තමයි පච්චය වාරය. හතරවෙනි එක නිස්සය වාරය. පස්වෙනි එක සංසත්ත වාරය. හයවෙනි එක සම්පයුත්ත වාරය. හත්වෙනි එක පඤ්හා වාරය. පින්වතුනි මෙන්න මේ හතට තමයි මහාවාර හත කියලා කියන්නේ. පට්ටානේ ඉගෙන ගන්නකොට පට්ටාන දේශනාව අභ්‍යන්තරෙහි මහාවාර හතක් තියෙනවා කියනවා. ඒ මහාවාර හත කියලා කියන්නේ මෙන්න මේ වාර හතට. එතකොට මොනවද මහාවාර හත කියන්නේ? පටිච්ච වාරය, සහජාත වාරය, පච්චේ වාරය, නිස්සය වාරය, සංසට්ඨ වාරය, සම්පයුත්ත වාරය, පඤ්ඤා වාරය. පටිච්ච වාරය, සහජාත වාරය, පච්චේ වාරය, නිස්සය වාරය, සංසට්ඨ වාරය, සම්පයුත්ත වාරය, පඤ්ඤා වාරය කියන මෙන්න මේ හතට තමයි මහාවාර හත කියලා කියන්නේ. එතකොට මේ වාර හත සෑම පට්ටානයකම නැහැ. බොහෝ පට්ටානවල මේ වාර හත විද්‍යමාන වෙනවා. එතකොට මේ වාර හත අතුරෙන් සාමාන්‍යයෙන් මූල පට්ටාන ආචාර්යයන් වහන්සේ පට්ටානේ උගන්වනකොට මේ පට්ටානේ ඉගෙන ගැනීම මුලින්ම ආරම්භ කරන්නේ මෙන්න මේ පඤ්ඤා වාරය කියන කොටසෙන්. එතකොට මේ වාර හත අතුරෙන් වැදගත්ම කොටස තමයි මේ පඤ්ඤා වාරය කියන කොටස. සාමාන්‍යයෙන් පට්ටාණය පිළිවෙලකට ඉගෙන ගන්නව නම් මුලින්ම ඉගෙන ගන්නේ මේ පඤ්ඤා වාරය කියන කොටස. මේ පඤ්ඤා වාරය කියන කොටස ඉගෙනගෙන ඉන් අනතුරුව තමයි අනිත් වාරවලට ටික ටික ඉගෙන ගන්න යන්නේ. ඒ වගේම පින්වතුනි පට්ටාණය වගේම සාමාන්‍යයෙන් අභිධර්මයේ ඉගෙන ගන්නකොට එක ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි කොටස කොටස ඉගෙන ගන්නට ඕන. කොටස කොටස ඉගෙන ගත්තොත් තමයි මේ අභිධර්මයේ රසයක් මතුවෙන්නේ. කොටස කොටස ඉගෙන ගන්නේ නැතුව තැනින් තැන ඉගෙන ගත්තොත් අභිධර්මෙන් රසයක් ලබා ගන්නට පුළුවන් කමක් නැහැ. වැඩිකල් යන්න කලින් නීරස වෙලා අභිධර්මය එපා වෙනවා.
එනිසා අභිධර්මයේ රසය ලබන්නට නම් අභිධර්මයේ ගැඹුරින් අධ්‍යයනය කරන්නට නම් ඉගෙන ගන්න පිළිවෙල තමයි ධර්ම කොටස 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 තමන්ට පුළුවන් හැටියට ධර්ම කොටස කොටස පිළිවෙලට ඉගෙනගෙන යන එක තමයි අභිධර්මයේ ඉගෙන ගැනීමේ රහස. දැන් උදාහරණයක් වශයෙන් මුලින්ම අභිධර්මයේ ඉගෙන ගන්න කෙනෙක් නම් මුලින්ම චිත්ත පාඩම අභිධර්ම මාර්ගයේ චිත්ත පාඩම තමයි මුලින්ම අධ්‍යයනය කරන්නට ඕන. මේ චිත්ත පාඩම මාසයක් විතර අරගෙන හරි කමන්නේ හිමින් හිමින් ටික ටික අධ්‍යයනය කරන්න. මේ චිත්ත පාඩය අධ්‍යයනය කරන්නේ නැතුව චෛතසික පාඩමට යන්න එපා. මුලින් චිත්ත පාඩම ටික ටික අධ්‍යයනය කරන්න. මේ චිත්ත පාඩම පිළිබඳව යම් අදහසක් ආවයින් පස්සේ රූප කාණ්ඩය ඉගෙන ගන්න නැතුව චෛතසික පාඩම ඉගෙන ගන්නට ඕන. මේ චෛතසික පාඩම ඉගෙනගෙන ඊට පස්සේ ඊළඟ කොටස. මෙන්න මේ විදිහට අභිධර්ම මාර්ගයේ පාඩම් 9ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒ පාඩම් 9ෙන් අඩුම ගානේ මුල් පාඩම් 7. චිත්ත කාණ්ඩය, චෛතසික කාණ්ඩය, පකීණක කාණ්ඩය, වීති කාණ්ඩය, වීති මුත්ත කාණ්ඩය, රූප කාණ්ඩය, සමුච්ඡය කාණ්ඩය කියන මෙන්න මේ පරිච්ඡේද 7 මුලින් හොඳට අධ්‍යයනය කරන්නට ඕන. මෙන්න මේ පරිච්ඡේද 7 තියෙන ධර්මකාරණා හොඳට වටහාගෙන ඉන්නවනම් ඒ පුද්ගලයාට පဋාණයේ ටික ටික ඉගෙන ගන්න පුළුවන්. ගුරුවරයෙක් ඉන්නවනම් පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. එතකොට පဋාණ ඉගෙන ගන්න පින්තුන්ට වැඩිපුර උවමනා කරන්නේ අභිධර්ම මාර්ගයේ මුල් පාඩම් 7 දැනුම. මුල් පාඩම් 7 දැනුම හොඳ හැටි ඉගෙනගෙන තියෙනන් නැවත නැවත ඉගෙනගෙන හොඳට සුවිසද පැහැදිලි අවබෝධයක් ඇති කරගෙන තියෙනන් ඒ පින්වතුන්ට පဋාණය උගන්වන ගුරුවරයෙක් ඉන්නව නම් පဋාණය ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ කාරණාවත් අභිධර්මයේ ඉගෙන ගන්න පින්වතුන් මතක තියාගන්නට ඕන. මේ වාර 7ේදී මුලින්ම සාමාන්‍යයෙන් අභිධර්මයේ ඉගෙන ගන්නකොට මේ පඤ්ඤා වාරයෙන් තමයි පටන් ගන්නේ. ඊට පස්සේ තමයි අනිත් වාර පටන් ගන්නෙ. එතෙන්දී මෙහෙම වාර 7ක් තිබුණට ඇත්තටම මේකෙදි ඉගෙන ගන්නකොට ඉගෙන ගන්න තියෙන්නේ වාර 4යි. මේ පළවෙනි වාර 2. මේ පළවෙනි වාර 2 එක කොටසක් හැටියට තමයි අධ්‍යයනය කරන්නේ. ඊළඟට මේ දෙවෙනි වාර 2 තවත් කොටසක් විදියට තමයි අධ්‍යයනය කරන්නේ. ඊළඟට මේ තුන්වෙනි වාර 2 එක කොටසක් හැටියට තමයි අධ්‍යයනය කරන්නේ. එතකොට මේක පටිච්ච වාරය, සහජාත වාරය ආදී විදියට වාර 7ක් තිබුණට පින්තුනි අපිට අධ්‍යයනය කරන්න තියෙන ඇත්තටම වාර 4යි. අපිට මහන්සි වෙලා ඉගෙන ගන්න තියෙන්නේ වාර 4යි. එතෙන්දි මේ පඤ්ඤා වාරය කියන එක ඉගෙන ගන්නට ඕන. පඤ්ඤා වාරය කියන කොටස ඉගෙන ගන්නට ඕන. ඊළඟට මේ පටිච්ච වාරය කියන කොටස ඉගෙන ගන්නට ඕන. කෙනෙකුට ඕනනම් සහජාත ඒ වාර දෙකෙන් ඕනෙම එකක් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. පටිච්ච වාරය කියන එක ඉගෙන ගන්නට ඕන. ඊළඟට පච්චේ වාරය කියන එක ඉගෙන ගන්නට ඕන. ඊළඟට සම්පයුත් සංසට්ඨ වාරය කියන එක ඉගෙන ගන්නට ඕන. එතකොට මේ ඉතිරි වෙච්ච වාරවලට මොකද වෙන්නේ? ඉතිරි වෙච්ච වාර පින්තුනේ පටිච්ච වාරය ඉගෙන ගත්තාම මේ සහජාත වාරයයි පටිච්ච වාරයයි සියල්ලම සමානයි. පටිච්ච වාරයයි සහජාත වාරයයි කියන දේශනා දෙක සමානයි. පොඩි අසමානකමක් තියෙනවා, ඒක මං ඉස්සරහදී කියන්නම්. බොහෝ සෙයින් සමානයි. ඊළඟට මේ පච්චය වාරයයි නිස්සය වාරයයි කියන දෙකත් එක වාරයක් ඉගෙන ගත්තාම අනිත් වාරයත් සමානයි. වාර දෙක සියල්ලෙන් සියල්ලට සමානයි. පොඩි වෙනස්කමක් කියනවා, ඒක මං ඉස්සරහදී කියන්නම්.
ඒවගේම මේ සංසට්ටවාරය ඉගෙන ගත්තාම සම්පයුත්තවාරය කියන එකත් සංසට්ටවාරයක සමානයි. පොඩි වෙනස්කමයි තියෙන්නේ. එතකොට මේ පටිච්චවාරය සහජාතවාරය අතරේ තියෙන්නේ චූටි වෙනසයි. පච්චේවාරය නිස්සේවාරය කියන දෙක අතරේ තියෙන්නේ චූටි වෙනසයි. සංසට්ටවාරය සම්පයුත්තවාරය කියන දෙක අතරේ තියෙන්නේ චූටි වෙනසයි. ඒ නිසා මේ පට්ටාන ඉගෙන ගන්නකොට මේ වාර 6ට වචනයක් කියනවා ච වාර කියලා. ච වාර. එතකොට පට්ටාන ඉගෙන ගන්නකොට මේ වාර 6 ච වාර කියලා එක වචනයකින් හඳුන්වනවා. පඤ්ඤා වාරය වෙනම කොටසක් හැටියට හඳුන්වනවා. එතකොට මේ වාර 6 කොටස් 3කට කඩලා තමයි අධ්‍යයනය කරන්නේ. ඊළඟට මේ පිළිබඳව දැනගන්නට ඕන කාරණාව තමයි මේ පටිච්ච වාරය සහජාත වාරය කියන මේ වාර දෙකේ දී දේශනා කරන්නේ සහජාත ප්‍රත්‍ය. සහජාත ප්‍රත්‍ය ප්‍රදාන කරගෙන තමයි මේ පටිච්ච වාරය සහජාත වාරය කියන එක දේශනා කරන්නේ. සහජාත ප්‍රත්‍ය ප්‍රදාන කරගෙන තමයි මේ පළවෙනි වාර දෙක දේශනා කරන්නේ. ඊළඟට මේ පච්චේ වාරය නිස්සේ වාරය කියන එක සහජාත නිස්සය. සහජාත නිස්සය ප්‍රත්‍ය සහ වත්තු පුරේජාත නිස්සය ප්‍රත්‍ය. සහජාත නිස්සය ප්‍රත්‍ය සහ වත්තු පුරේජාත නිස්සය ප්‍රත්‍ය. එතකොට මේ පච්චේ වාරය නිස්සය වාරය කියන දෙකේ දේශනා කරන්නේ සහජාත නිස්සය ප්‍රත්‍ය සහ වත්තු පුරේජාත නිස්සය ප්‍රත්‍ය කියන එක තමයි මේ පච්චේ වාරය සහ නිස්සය වාරය කියන එක එකේ ප්‍රධාන වශයෙන් සහජාත නිස්සය සහ වත්තු පුරේජාත නිස්සය කියන ප්‍රත්‍ය දෙක ප්‍රධාන කරගෙන තමයි ඒ වාර දෙක දේශනා කරන්නේ. ඊළඟට අවසාන වාර දෙක දේශනා කරන්නේ සම්පයුත්ත ප්‍රත්‍ය. සම්පයුත්ත ප්‍රත්‍ය ප්‍රධාන කරගෙන තමයි මේ සංසට්ට වාරය සම්පයුත්ත වාරය කියන එක දේශනා කරන්නේ. එතකොට මේ විදිහට පටිච්ච වාරය සහජාත වාරය කියන දෙක සහජාත ප්‍රත්‍ය ප්‍රධාන කරගෙන දේශනා කරන්නේ පච්චේ වාරය නිස්සේ වාරය කියන එක නිස්සය ප්‍රත්‍ය. නිස්සය ප්‍රත්‍ය ප්‍රදාන කරගෙන දේශනා කරන්නේ මේ නිස්සේ ප්‍රත්‍ය තමයි අර විදියට සහජාත නිස්සේ වත්තු පුරේජාත නිස්සේ කියලා කොටස් දෙකකට බෙදුනේ. ඊළඟට මේ සංසට්ට වාරය සම්පයුත්ත වාරය කියන එක මේ සම්පයුත්ත ප්‍රත්‍ය ප්‍රදාන කරගෙන තමයි දේශනා කරන්නේ. මේ පඤ්ඤා වාරය කියන එක දේශනා කරන්නේ ප්‍රත්‍ය වර්ගීකරණයට අනුව. ප්‍රත්‍ය වර්ගීකරණය අපි ඉගෙන ගත්තනේ ප්‍රත්‍ය වර්ග 12 සහ ප්‍රත්‍ය 56ක්. මෙන්න මේ ප්‍රත්‍ය වර්ගීකරණය ඉගෙනගෙන ඒ ප්‍රත්‍ය වර්ගීකරණය අනුව තමයි මේ පඤ්ඤා වාරය අධ්‍යයනය කරන්නේ. ඉන් අනතුරුව පඤ්ඤා වාරය ඉගෙන ගත්ත කරුණු අනුව තමයි මේ ඉතිරි වාර 6 අධ්‍යයනය කරන්නේ. එතකොට ඒක තමයි පට්ටාන ඉගෙන ගැනීම එක්තරා පිළිවෙල කතාවක්. ඊළඟට අපි මේ වාර 6 පිළිවෙලට එක එක වාරය තේරුම් ගනිමු. එතකොට පටිච්ච වාරය කියන්නේ කුමක්ද? පින්වතුනි පටිච්ච වාරය කියන්නේ පටිච්ච කියන වචනය සමග දේශනා කරන වාරයට කියනවා පටිච්ච වාරය කියලා. අපි උදාහරණයක් විදියට ගත්තොත් කුසලං ධම්මං පටිච්ච. කුසලං ධම්මං පටිච්ච කුසලෝ ධම්මෝ.
ุศลันดัมมันปฏิจจคุศโลดัมโมอุปปัจจติกุศลันดัมมันปฏิจจคุศโลดัมโมอุปปัจจติเหตุปัจจยาเอตโกรเตปฏิจจวาระเคลคียันเนเมนเมวิดีเอตปฏิจจคียันวัชเนยสามกภาวัตนุลาบันเดชนาทตัมเอปฏิจจวาระเคลคียันเนกุศลันดัมมันปฏิจจคุศโลดัมโมอุปปัจจติเหตุปัจจยากุศลันดัมมันปฏิจจอัพยากตโตดัมโมอุปปัจจติเหตุปัจจยากุศลันดัมมันปฏิจจคุศโลจะอัพยากตโตจะดัมมาอุปปัจจันติเหตุปัจจยาอาดีวิธีเตเมปฏิจจคีเนวัชเนยสามกภาวัตนุลาบันเดชนาเวปฏิจจวาระเคียละมาตักติยากันปฏิจจคีเนวัชเนยสามกภาวัตนุลาบันเดชนาเวตักีเนวาปฏิจจวาระเคียละอีลังเตสหจัตวาระเคียันเนคุมักเดปิงตุนีสหจัตวาระเคียละคียันเนสหจัตวาระคียันเนปฏิจจคีนวัชเนเวนุวัตเตกุศลันดัมมังสหจัตโตกุศลันดัมมังสหจัตโตกุศโลดัมโมอุปปัจจติเหตุปัจจยาเอตโกรเตสหจัตวาระคียันเนเมนเมวิธีเอตสหจัตคีนวัชเนยสามกภาวัตนุลาบันเดชนาเวตคีนวสหจัตวาระคีละกุศลันดัมมันสหจัตโตกุศโลดัมโมอุปปัจจติเหตุปัจจยาเอตโกรเตปฏิจจวาระดีกุศลันดัมมันปฏิจจกุศโลดัมโมอุปปัจจติเหตุปัจจยาเอตโกรเตปิงตุนีเมปฏิจจวาระสหสหจัตวาระตีเนเอกมเวนสตมัยปฏิจจวาระดีเมตเนปฏิจจคีเนวัชเนยเดชนาครณวะปฏิจจวาระมูลเดชนาวะปุรามะปฏิจจคีเนวัชเนยเดชนาครณวะสหจัตวาระดีปฏิจจคีเนวัชเนยเวนุวัตสหจัตคีเนวัชเนยเดชนาครณวะเมนเมฆารณาวะตมัยปฏิจจวาระสหสหจัตวาระคีเนเมเดคาตเรเวนัสอันิสีลมาการณาสมานัยอีตัมเมตระเวเมสหจัตวาระตวัตเวนสักตีนะวะเอเวนสตมัยสามานิปฏิจจวาระดิเสหมตนะกดิมะปฏิจจคีเนวัชเนยวิตรัยบาวิตาครันเนเวนคิสิดูเวนัสคามักเวนเนนามุตเมสหจัตวาระดิเมสหจัตคีเนวัชเนยวิเตกะสหจัตังคีละเยเดนเนปุลวังวิเตกะสหจัตโตคีละเยเดนเนปุลวังวิเตกะสหจัตตาคีละเยเดนเนปุลวังเอตโกรเตเอกวิยาคารณะปรัชนยักวิยาคารณะตานุคูลเวเมสหจัตคีเนวัชเนยสุดุสุปาริดีสหจัตังคีละเยเดนเนปุลวังสหจัตโตคีละเยเดนเนปุลวังสหจัตตาคีละเยเดนเนปุลวังเอตโกรเตเอกวิตรัยเวนสักเวเนปฏิจจวาระดีเหมเวนสักเนสเหมตนะกดิมปฏิจจคีเนวัชเนยวิตรัยสหจัตวาระดีเวนสักเวเนวะสมาริวิตสหจัตังเวนนปุลวังสมาริวิตสหจัตโตเวนนปุลวังสมาริวิตสหจัตตาเวนนปุลวังเอตโกรเตเอวิธีเตเวนสเวเนเมปัสุปะเดย์อนุปัสุปะเดย์โอคีละติบุนนังเมตเนสหจัตโตคีละเยเดนเนปัสุปะเดย์อังคีละติบุนังเมตเนสหจัตังคีละเยเดนเนเมปัสุปะเดย์อาคีละติบุนนังเมตเนสหจัตตาคีละเยเดนเนเอตโกรเต
පසුපදේ අනුව තමයි මෙතන සහජාතං සහජාතෝ සහජාතා කියලා සුදුසු පරිදි වෙනස් වෙනවා. එතකොට ඒ තමයි පටිච්ච වාරය සහජාත වාරය කියන වාර දෙක. ඊළඟ වාරය තමයි පච්චේ වාරය සහ නිස්සය වාරය. එතකොට ඒකෙදි පිංගතුනි කුසලං ධම්මං පච්චය කුසලෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය කුසලං ධම්මං පච්චය කුසලෝ ධම්ම උප්පජ්ජති හේතුපච්චය. එතකොට මෙන්න මේ විදියට පින්වතුනි කුසලං ධම්මං පච්චය කුසලෝ ධම්ම උප්පජ්ජති හේතුපච්චය. මේ විදියට මේ පච්චය කියන වචනය සමග පවත්වනු ලබන දේශනාවට තමයි පච්චය වාරය කියලා කියන්නේ. මේ පච්චය කියන වචනය සමග පවත්වනු ලබන දේශනාවට තමයි කියන්නේ පච්චය වාරය කියලා. එතකොට නිස්සය වාරය කිව්වහම මේ පච්චය වෙනුවට නිස්සාය නිස්සාය කියන වචනය යොදනවා. එතකොට නිස්සාය කියන වචනය යෙදුවයින් පස්සේ කුසලං ධම්මං නිස්සාය කුසලෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චය. එතකොට පච්චේ වාරේ සහ නිස්සය වාරේ කියන වාර දෙකේ වෙනස තමයි පච්චේ වාරයේදී කුසලං ධම්මං පච්චය කුසලෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චය කියලා මේ පච්චය කියන වචනය සමග දේශනා කරන්නේ. නිස්සය වාරයේදී කුසලං ධම්මං නිස්සාය කුසලෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය කියලා දේශනා කරන්නේ. එතකොට මේ පච්චේ වාරය සහ නිස්සය වාරයේදී පච්චය කියන වචනය එසේමයි සෑම විටම ඒක වෙනස් වෙන්නේ. නිස්සය වාරයේදීත් මේ නිස්සාය කියන වචනය සෑම විටම එකම ආකාරයෙන් පවතිනවා. විභක්තිය ආදී අනුව වෙනස් වීමකටපත් වෙන්නේ නැහැ. පටිච්ච වාරය වගේ. එතකොට පටිච්ච වාරයයි පච්චය වාරයයි නිස්සය වාරයයි කියන මේ වාර තුන. මේ වාර තුනේදී හිත හිත ඉන්න දෙයක් නැහැ. කෙලින්ම පටිච්ච කියන වචනේ යොදන්න තියෙන්නේ. පච්චය වාරය නම් කෙලින්ම පච්චය කියන වචනේ යොදන්න තියෙන්නේ. නිස්සය වාරය නම් කෙලින්ම නිස්සාය කියලා යොදන්න තියෙන්නේ. කල්පනා කර කර ඉන්න දෙයක් නැහැ. ඉතිරි වාර තුන. ඒ කියන්නේ සහජාත වාරය, සංසට්ට වාරය, සම්පයුත්ත වාරය. ඒ වාර තුනම සයන්ෙන් පටන් ගන්නෙ. සහජාත වාරය, සංසට්ට වාරය, සම්පයුත්ත වාරය කියන මේ වාර තුනේදී ඒ සහජාත කියන සංසට්ට සම්පයුත්ත කියන වචන පසුපදය අනුව සුදුසු පරිදි වෙනස් කරන්නට ඕන. එතකොට වාර 6 අතරෙන් පටිච්ච වාරය, පච්චේ වාරය, නිස්සේ වාරය කියන වාර තුනේ පටිච්ච, පච්චේ, නිස්සේ කියන වචන එකම විදියටමයි සෑම විටම යෙදෙන්නේ. සහජාත, සංසට්ට, සම්පයුත්ත කියන වාර තුනේ ඒ වචන තුන පසුව තියෙන පදය අනුව සුදුසු පරිදි වෙනස් වෙනවා කියන කාරණාව දැනගන්නට ඕන. එතකොට මේ තමයි පච්චේ සහ නිස්සේ කියන වාරවලට උදාහරණ. ඊළඟට පින්වතුනි ඡේ වාරවල අවසාන වාර දෙකේ තමයි සංසට්ට වාරය, සම්පයුත්ත වාරය. එතකොට සංසට්ට වාරය කියන්නේ කුසලං ධම්මං සංසට්ඨෝ කුසලං ධම්මං සංසට්ඨෝ කුසලෝ ධම්මෝ කුසලං ධම්මං සංසට්ඨෝ කුසලෝ ධම්මෝ උප්පජ්ජති
හේතුපච්චයා. එතකොට මේ සංසට්ඨ වාරය සහ සම්පයුත්ත වාරය ඉගෙන ගන්නකොට එක ලේසියක් තියෙනවා. ඒ තමයි රූප ධර්මයෝ නැත. සංසට්ඨ වාරය සම්පයුත්ත වාරය කියන වාර දෙක ඇතුළත රූප ධර්මයක් නැහැ. සම්පයුත්ත චිත්ත චෛතසික ධර්ම පමණයි තියෙන්නේ. රූප ධර්ම විද්‍යමාන වෙන්නේ නැහැ මේ වාරය ඇතුළේ. එතකොට සංසට්ඨ වාරය කියන්නේ මෙන්න මේ විදියට කුසලං ධම්මං සංසට්ඨෝ කුසලෝ ධම්මෝ uppajjati හේතුපච්චයා ආදී විදියට මේ සංසට්ඨෝ කියන වචනය සංසට්ඨෝ කියන වචනය සමග පවත්වනු ලබන දේශනාවට තමයි සංසට්ඨ වාරය කියලා කියන්නේ. කුසලං ධම්මං සංසට්ඨෝ කුසලෝ ධම්මෝ uppajjati හේතුපච්චයා කියලා මේ සංසට්ඨ කියන වචනය සමග යම් දේශනාවක් ඔබට මුණ ගැහුනොත් අපිට තීරණය කරන්න පුළුවන් මේ සංසට්ඨ වාරය කියන කාරණාව. එතකොට සම්පයුත්ත වාරයේදී වෙනස් වෙන්නේ මේ සංසට්ඨ වෙනුවට සම්පයුත්තෝ කියන වචනය යෙදෙනවා. සම්පයුත්තෝ සංසට්ඨෝ වෙනුවට සම්පයුත්තෝ කියන එක යෙදෙනවා. එතකොට සම්පයුත්ත වාරයේදී කුසලං ධම්මං සම්පයුත්තෝ කුසලෝ ධම්මෝ uppajjati හේතුපච්චයා. සංසට්ඨ වාරේ නම් කුසලං ධම්මං සංසට්ඨෝ කුසලෝ ධම්මෝ uppajjati හේතුපච්චයා. සම්පයුත්ත වාරේ නම් කුසලං ධම්මං සම්පයුත්තෝ කුසලෝ ධම්මෝ uppajjati හේතුපච්චයා. එතකොට සංසට්ඨ වාරය සහ සම්පයුත්ත වාරය කියන මේ වාර දෙක අතර තියෙන වෙනස තමයි සංසට්ඨ වාරයේදී සංසට්ඨ කියන වචනය පාවිච්චි කරන්නේ, සම්පයුත්ත වාරයේදී සම්පයුත්ත කියන වචනය පාවිච්චි කරන්නේ. අර්ථ වශයෙන් සියල්ලම සමානයි. එතකොට මෙන්න මේ විදිහට තමයි පින්වත්නි ච වාර කියන කොටස ඉගෙන ගන්නට ඕන. එතකොට ච වාර සම්බන්ධව යම් පැහැදිලි කිරීමක් තමයි ඔය විස්තර කරේ. එතෙන්දි සාමාන්‍යයෙන් මේ ච වාරවල පාලිය දිහා බලනකොට මේ පළවෙනි පදය බොහෝ සෙයින් යොදන්නේ ဒုတိယා විභක්තියෙන්. කුසලං ධම්මං කියලා. ඊළඟට ඒ වාරවලට අදාළ වචනවලින් පසුව යෙදෙන පදය බොහෝ සෙයින් යෙදෙන්නේ පඨමා විභක්තියෙන්. පඨමා විභක්තියෙන් කුසලෝ ධම්මෝ කියලා. ඒක සුදුසු පරිදි ඒක වචන බහුවචන වෙන්න පුළුවන්. නමුත් විභක්තිය වෙනස් වෙන්නේ නැහැ. uppajjati කියන එකත් සමහර වෙලාවට වෙනස් වෙන්නට පුළුවන්, බහුවචන වෙන්නට පුළුවන්. මේක පංචමේ විභක්තිය. එතකොට මෙන්න මේ විදියට පාලි වාක්‍යයක් අරගෙන එක පාලි වාක්‍යයක් සකස් වෙලා තියෙන වාක්‍ය රටාව හොඳහැටි තේරුම් ගත්තාම ඒ වාක්‍ය රටාව අනුව පට්ටානේ ගොඩක් කරුණු අනිත් ඒවට සාපේක්ෂව ඉතාම පහසුවෙන් මතක තියාගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ච වාර කියන මේ වාර හය මුළුල්ලේම මේ වාක්‍ය රටාව වෙනස් වෙන්නේ නැහැ. හැම වෙලාවෙම විදි පාලිවල පළවෙනි පදයේ යෙදෙන්නේ ဒုတိယා විභක්තියෙන්. කුසලං ධම්මං පටිච්ච, කුසලං ධම්මං සහජාතෝ, කුසලං ධම්මං පච්චයා, කුසලං ධම්මං නිස්සාය, කුසලං ධම්මං සංසට්ඨෝ, කුසලං ධම්මං සම්පයුත්තෝ කියලා පළවෙනි පදයේ යෙදෙන්නේ ဒုတိယා විභක්තියෙන්. ඊළඟට මේ මැද වචනය ගත්තහම වචන තුනක් තියෙනවා. ඒ තමයි පටිච්ච, පච්චයා, නිස්සාය.
මෙන්න මේ වචන තුන වෙනස් වෙන්නේ පටිච්ච පච්චය නිස්සය කියන මේ මැදට යොදන මේ වචන තුන වෙනස් වෙන්නේ මේ වචන තුන සෑම වෙලාවටම පටිච්ච වාරේ නම් මෙතන පටිච්ච කියලා යොදනවා පච්චේ වාරේ නම් මෙතන පච්චය කියලා යොදනවා නිස්සය වාරේදී මෙතන නිස්සය කියලා යොදනවා එතකොට ඉතිරි වාර තුන ඒ කියන්නේ සයනු තුන සයනු තුන සයනු තුන කියන්නේ මොනවද සහජාත වාරය සංසත්ත වාරය සම්පයුත්ත වාරය කියන මෙන්න මේ වාර තුනේදී මෙතන සුදුසු පරිදි වෙනස් වෙනවා එතෙන්දිත් විදිපාලි වල වෙනසක් වෙන්නේ නැහැ සෑම විදිපාලියකම පඨම ඒක වචනයෙන් තමයි තියෙන්නේ සංසත්තෝ සම්පයුත්තෝ සහජාතෝ කියලා තමයි විදිපාලි වල තියෙන්නේ අනුවාද පාලි වලදී තමයි ගොඩක් වෙලාවට වෙනස් වීමේ ප්‍රශ්නය මතුවෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට ඡ වාරවල පාලි වාක්‍ය සකස් වීමේ රටාව තේරුම් ගන්නට ඕන. ඊළඟට මේ ඡ වාරවල අපි පඤ්ඤා වාරවල ගත්තහම වාක්‍ය රටාව තමයි මුලින්ම කුසලෝ ධම්ම කුසලස්ස ධම්ම පඤ්ඤා වාරය කියන කොටස අපි විස්තර කරේ නැහැ මොකද පඤ්ඤා වාරය කියන කොටසේ අපි පසුගිය දේශනාවලදී ගොඩක් වෙලාවට උදාහරණ අරගෙන කතා කරා පඤ්ඤා වාරය කියලා කියන්නේ අර ඡ වාරවල වගේ විශේෂ වචන යෙදීමක් ඒකෙදි වෙන්නේ කෙලින්ම මේ විදියට කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ එතකොට පඤ්ඤා වාර පාළිවල විශේෂ වචන එකතු කිරීමක් නැහැ. හුදෙක් මේ ස්වභාවයෙන් දේශනා කරනවා. එතකොට පඤ්ඤා වාරවල සැකස්ම තමයි ප්‍රත්‍ය මේ ප්‍රත්‍යයට අදාළ කොටස බොහෝ සෙයින් පඨමා විභක්තියෙන් ලියන්නේ. ඊළඟට ප්‍රත්‍යෝත්පන්න කියන කොටස. චතුත්ථ විභක්තියෙන් තමයි ලියන්නේ. චතුත්ථ විභක්තියෙන් තමයි තියන්නේ. ඊළඟට ප්‍රත්‍යශක්තිය කියන එක තතියා විභක්තියෙන් තමයි ලියන්නේ. එතකොට මෙන්න මේක තමයි පඤ්ඤා වාර වල විදිපාලියේ වාක්‍ය රටාව. එතකොට මේ එක වාක්‍ය රටාවක් මතක තියාගත්තාම තේරුම් ගත්තාම ඒ අනුසාරයෙන් බොහෝ පාලි කොටස් අපිට තේරුම් ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ විදියට විශේෂයක් නැතුව කුසලෝ ධම්ම කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ ආදී විදියට දේශනා කරන කොටස් වලට තමයි පඤ්ඤා වාරය කියලා කියන්නේ. ඊළඟට අපි පසුගිය දවසේදී එක මහත්යෙක් අහපු ප්‍රශ්නයකට මේ පඤ්ඤා වාරයේ සරූපාර්ථ අහුලනකොට කොටස් තුනක් අහුලන්නට ඕන. ඒ තමයි කත්රූපාටේ සරූපාර්ථ එහෙම නැත්නම් ප්‍රත්‍ය ධර්ම වෙන් කරලා දක්වන්නට ඕන. ඊළඟට සම්පදාන පාටේ සරූපාර්ථ එනම් ප්‍රත්‍යෝත්පන්න වෙන් කරලා දක්වන්නට ඕන. ඊළඟට කරණ පාටේ සරූපාර්ථ එහෙම නැත්නම් ප්‍රත්‍ය ශක්තිය වෙන් කරලා වන්නට ඕන. එතකොට පඤ්ඤා වාරයේ ප්‍රත්‍ය ප්‍රත්‍යෝත්පන්න ප්‍රත්‍ය ශක්තිය කත්රූපාටය සම්ප්‍රදාන පාටය කරණ පාටය කියලා පාලි කොටස් තුනක සරූපාර්ථ උදුරා දක්වන්නට ඕන කියලා අපි කිව්වා. මේ ඡ වාරවලදී කොටස් දෙකයි අහුලන්නට තියෙන්නේ. ඒ තමයි කත්රූපාටයේ සරූපාර්ථ කත්රූපාටේ සරූපාර්ථ දෙක තමයි
හේතුපාඨයේ ස්වරූපාර්ථ කතෘපාඨය කියලා කියන්නේ දැන් අපි ගත්තොත් කුසලං ධම්මං පටිච්ච කුසලෝ ධම්මෝ කුසලං ධම්මං පටිච්ච කුසලෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය එතකොට මේ විදිහට විදිපාලිය ගත්තයින් පස්සේ මේ කතෘපාඨය කියන්නේ මෙන්න මේ පඨමා විභක්තියෙන් තියෙන වාක්‍යය එතකොට කුසලෝ ධම්මෝ කියන පදේ ස්වරූපාර්ථ අහුලන්නට ඕන කතෘපාඨයේ ස්වරූපාර්ථ මේ කුසලං ධම්මං කියන පදේ ස්වරූපාර්ථ මේ කුසලෝ ධම්මෝ කියන එකට බහාලලා තමයි ඇහිලිම කරන්නේ මේ කුසලං ධම්මං කියන එකේ ස්වරූපාර්ථ වෙනම උදුරා දක්වීමක් කරන්නේ ඒකේ ස්වරූපාර්ථ කුසලෝ ධම්මෝ කියන පදයට එකතු කරලා කුසලෝ ධම්මෝ කියන පදේ ස්වරූපාර්ථ තමයි අහුලන්නේ ඊළඟට හේතුපාඨය හේතුපාඨය කියන්නේ මේ හේතුපච්චය කියන වචනය එතකොට මෙන්න මේ හේතුපච්චය කියන වචනේ ස්වරූපාර්ථ අහුලන්නට ඕන කුසලෝ ධම්මෝ කියන වචනේ ස්වරූපාර්ථ අහුලන්නට ඕන එතකොට ච වාරවල වාර 6ෙම පටිච්චාදී වාර 6ෙම මේ විදියට ස්වරූපාර්ථ අහුලන්න තියෙන්නේ කොටස් දෙකකයි ඊට පස්සේ ප්‍රත්‍ය නිර්දේශ වාරයේ කොටස් තුනක් අහුලන්නට ඕනේ එතකොට ප්‍රත්‍ය නිර්දේශ වාරය සහ ඒ කියන්නේ ප්‍රත්‍ය නිර්දේශ වාරය සහ පඤ්හා වාරය කියන එකේ කොටස් තුනක් ස්වරූපාර්ථ උදුරා දක්වන්න ඕනේ තමයි කතෘපාඨයේ ස්වරූපාර්ථ සම්පදාන පාඨයේ ස්වරූපාර්ථ කරණ පාඨයේ ස්වරූපාර්ථ ච වාරවල කතෘපාඨයේ ස්වරූපාර්ථ හේතුපාඨයේ ස්වරූපාර්ථ කියලා කොටස් දෙකක තමයි ස්වරූපාර්ථ අහුලන්නට තියෙන්නේ එහෙමනම් පින්තුනි අද දවසේදී අපි ඉගෙන ගත්ත කාරණා තමයි පဋාණප්පකරෙන එන මහා වාර 7. එතකොට මහා වාර 7 කියන්නේ පටිච්ච වාරය, සහජාත වාරය, පච්චේ වාරය, නිස්සේ වාරය, සංසට්ඨ වාරය, සම්පයුත්ත වාරය, පඤ්ඤා වාරය කියන වාර 7. මේ වාර 7 අතුරෙන් පဋාණේ ඉගෙන ගන්නකොට මුලින්ම ඉගෙන ගන්නේ පඤ්ඤා වාරය කියන කොටස පඤ්ඤා වාරය කියන කොටස ඉගෙන ගත්තාම අනිත් වාරවල කොටස් ඉගෙන ගන්න පහසුයි හේතුව තමයි පඤ්ඤා වාරයේ ඉගෙන ගත්ත කොටස් තමයි අනිත් වාරවල තියෙන්නේ එහෙමනම් අද දවසේදී ධර්ම දේශනාවට අදාළ කාල සීමාව ඉවර වෙලා තියෙන නිසා මේ ළඟට තිබෙන්නේ මේ පින්තුන්ට මේ සම්බන්ධව යම් ප්‍රශ්න ගැටලුවක් තියෙනම් ඒවා විමසීමට අවස්ථාව අවසරයි ස්වාමීන් වහන්ස මම අසෝකමෙනියෝ දරුවන් සන්නයි මෑනියෝ දරුවන් සන්න ස්වාමීන් වහන්ස අර පඤ්ඤාවාර විදිපාලයේදී යෙදෙනවා කියවන ස්වාමීන් වහන්ස කතෘපාඨයේ සම්ප්‍රදාන පාඨයේ කරණ පාඨයේ කියලා ඔව් එතකොට ස්වාමීන් වහන්ස මේ කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස උපජ්ජන්ති ඒ වාක්‍යයට අනුව කොහොමද ස්වාමීන් වහන්ස අපි ඒ තුන විග්‍රහ කරගන්නේ කියන්නේ මට මෑනියෝ පඤ්ඤා වාරවල අර උපජ්ජන්ති කියන එක යෙදෙන්නේ නැහැ පඤ්ඤා වාරවල යෙදෙන්නේ ඒ කිව්ව විදියටම කතෘපාඨයයි සම්පදාන පාඨයයි කරණ පාඨයයි කියන එක තමයි කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ මෙන්න මේ විදියට තමයි පඤ්ඤා වාරවල යෙදෙන්නේ අර දැන් මෑනියෝ කලින් කියපු ඒවා යෙදෙන්නේ ච වාරවල එතකොට මේ දෙක ඔවුනොන්ට වෙනස් හරියටම හරි කතෘපාඨය කියන්නේ මෑනියෝ කුසලෝ ධම්මෝ කියන්නේ කතෘපාඨය කුසලස්ස ධම්මස්ස කියන්නේ සම්පදාන පාඨය හේතු පච්ච යේන කියන්නේ කරණ පාඨය තෙරුවන් සන්නයි තෙරුවන් සන්නයි අපි පට්ටාන ඉස්සලම් විභංග වාරයේ මහවාරය කියලා වාර දෙකක් කියලා. ඒතර මහවාරයේ කිව්ව ස්වාමීන් වහන්සේ පට්ටාන 6යි ණය 4යි කියලා. දැන් ස්වාමීන් වහන්සේ අද අපිට කිව්ව මහවාරයේ
ඊට අමතරව තව ධම්මාලෝම පට්ඨානේ පච්චනීය පට්ඨානේ එහෙම තව ඒ බාල හතරකුත් මෑනියෝ මෙහෙමයි දැන් ඔය පට්ටාන ඉගෙන ගන්නකොට මේ මම ක්‍රමානුකූලව බෙදීමක් නෙවෙයි දැක්වේ පට්ටානය තුළ තියෙන ප්‍රසිද්ධ ප්‍රසිද්ධ කරුණු ඉදිරිපත් කිරීමක් තමයි මම සිද්ධ කරන්නට යෙදුනේ ඒකට ප්‍රධාන හේතුව තමයි මම සමහර දේශනා අහලා තියෙනවා ඒ දේශනාවල්වල ඇතැම් කරුණු අවුල් කළ තමයි දේශනාව කළා තිබුණේ ඒ නිසා අර පට්ටානේ ඉගෙන ගන්න පින්තුන්ට මේවා පිළිබඳව වැරදි අදහසක් යන්න කලින් මෙන්න මෙහෙමයි මේවයි හරි අදහස කියන එක කියන්න තමයි මට ලොකු උවමනාවක් තිබුණේ ඒ සඳහා තමයි මේ අමතර දේශනා දෙක තුනක් මම කරන්න හිතුවේ එතකොට ඒකෙදි අර මම බෙදීම් කෙරුවේ මුල ඉඳලා පිළිවෙලකට නෙවෙයි ඒ තැන් වලින් ප්‍රසිද්ධ කරුණු කියා ගන්න තමයි මේ බෙදීම් කරේ හරියටම බෙදීම් කරනවා නම් මෙහෙමයි කරන්නට ඕන මුලින්ම පට්ඨානප්පකරණය ගත්තයින් පස්සේ පච්චය විභංග වාරය මහා වාරය කියලා කොටස් දෙකකට බෙදෙනවා මෙන්න මේක තමයි මුල්ම බෙදීම පච්චය විභංග වාරය කියන්නේ අර මුලින් තියෙන පිටු නමය එයින් පස්සේ තියෙන සම්පූර්ණ කොටසට කියනවා මහා වාරය කියලා ඊට පස්සේ පච්චේ විභංග වාරයේ නැවත කොටස් වලට බෙදෙනවා ඒවා අපි පහුගිය දේශනාවකදී විස්තර කරා ඊට පස්සේ මේ මහා වාරය කියන එක නැවත කොටස් දෙකකට බෙදෙනවා පුච්ඡා වාරය සහ විසජ්ජනා වාරය කියලා පුච්ඡා වාරයට කියන තව නමක් තමයි පන්නත්ති වාරය පන්නත්ති වාරය කියලා කියන්නේ පුච්ඡා වාරයටම කියන තව නමක් එතකොට මේ මහා වාරය කියන එක නැවත කොටස් දෙකකට බෙදෙනවා පුච්ඡා වාරය සහ විසජ්ජනා වාරය කියලා. එතෙන්දී පච්චේ විභංග වාරය කියන කොටස ඉවරුණයින් පස්සේ ඊළඟට අපිට හම්බ වෙනවා සියා කුසලං ධම්මං පටිච්ච කුසලෝ ධම්මෝ උප්පජ්ජය හේතු පච්චය. සියා කුසලං ධම්මං පටිච්ච අකුසලෝ ධම්ම උප්පජ්ජය හේතු පච්චය ආදි වශයෙන් පිටු කීපයක් හම්බ වෙනවා. මෙන්න මේ පිටු කීපේ තියෙන කොටසට තමයි කියන්නේ පුච්ඡා වාරය එහෙම නැත්නම් පන්නත්ති වාරය කියලා. එතකොට මේ පුච්ඡා වාරය ඉවර වුණයින් පස්සේ ඊළඟට තියෙන සම්පූර්ණ පဋාණපකරණය. ඒ කියන්නේ අවසානය දක්වාම මේ කොටසට කියනවා විසජ්ජනා වාරය කියලා. විසජ්ජනා වාරය කියලා. එතකොට මේ මහා වාරය කියන එක තමයි නැවත පුච්ඡා වාරය විසජ්ජනා වාරය කියලා දෙකට බෙදුනේ. එතකොට මේ වාර දෙකම තමයි අර මං කලින් කියපු විදිහට 24කට බෙදෙන්නේ. ඒ කියන්නේ පුච්ඡා වාරයයි විසජ්ජන වාරයයි දෙකම. පුච්ඡා වාරයත් බෙදෙනවා තිකපට්ඨානේ දුකපට් අනුලෝම තිකපට්ඨානේ අනුලෝම දුකපට්ඨානේ අනුලෝම දුක තිකපට්ඨානේ අනුලෝම තික දුකපට්ඨානේ අනුලෝම තික තිකපට්ඨානේ අනුලෝම දුක දුකපට්ඨානේ පච්චනීය තිකපට්ඨානේ පච්චනීය දුකපට්ඨානේ පච්චනීය දුක තිකපට්ඨානේ ආදි වශයෙන් පුච්චා වාරයත් කොටස් 24කට බෙදෙනවා පට්ඨාන අනුව කොටස් 24කට බෙදෙනවා ඊළඟට විසජ්ජනා වාරය ගත්තහම මේ විසජ්ජනා වාරයත් අපි කලින් දේශනා දෙකේදී කරා වගේ අනුලෝම තික පට්ඨානේ අනුලෝම දුක පට්ඨාන ආදි වශයෙන් 24කට බෙදෙනවා. එතකොට මෙන්න මේ 24 පිළිවෙලට තමයි පට්ඨානප්පකරණේ පෙළ ගැහිලා තියෙන්නේ. මුලින්ම පච්චේ විභංග වාරය, ඊළඟට පුච්ඡා වාරය, ඊළඟට විසජ්ජනා වාරය. එතකොට විසජ්ජනා වාරය තියෙන්නේ අර කියපු පට්ඨාන 24 ක්‍රමයට. ඊට පස්සේ ඒ 24 අතුරෙන් මුලින්ම හම්බ වෙන්නේ තිකපට්ඨානය. ඊට පස්සේ මේ තිකපට්ඨානයත් නැවත කොටස් 22කට බෙදෙනවා. තිකපට්ඨානය නැවත කොටස් 22කට බෙදෙනවා. ඒ තමයි ධම්මසංගණේ තියෙනවනේ මාතිකා, තිකමාතිකා 22ක්. මෙන්න මේ තිකමාතිකා 22ට වෙන වෙනම පට්ඨාන 22ක් තියෙනවා. එතකොට මේ 22 තියෙන්නේ අර කලින් කියපු 24 අතුරෙන් මුලින්ම හම්බ වෙන තිකපට්ඨානය ඇතුලේ තමයි මේ 22ට බෙදෙන්නේ. එතකොට කුසලත්තිකය අනුසාරයෙන් දේශනා කරන පට්ඨානය කුසලත්තික පට්ඨානය. ඊළඟට වේදනත්තිකය අනුසාරයෙන් දේශනා කරන පට්ඨානය වේදනත්තික පට්ඨානය. ඊළඟට විපාකතිකය අනුසාරයෙන් කරන පට්ඨානය විපාකත්තික පට්ඨානය.
ඊළඟට උපාදින්න තිකය අනුසාරයෙන් කරනු ලබන පට්ඨානේ උපාදින්න උපාදින්න උපාදින් උපාදානීය තික පට්ඨානේ ඊළඟට සංකිලිට්ඨ තිකය අනුසාරයෙන් කරනු ලබන දේශනාව සංකිලිට්ඨ තික පට්ඨානේ මේ විදිහට තික මාතිකා 22ට වෙන වෙනම පට්ඨාන 22ක් තියෙනවා මේ 22 තියෙන්නේ අර මුලින්ම 24 අතරින් මුලින්ම කියපු තික පට්ඨාන ඇතුලේ තමයි මේ 22ට බෙදෙන්නේ එතකොට මේ 22 අතිරුණොත් මුලින්ම හම්බ වෙන්නේ කුසලත්තික පට්ඨානය කියන කොටස. කුසලත්තික පට්ඨානය තමයි මුලින්ම හම්බ වෙන්නේ. මෙන්න මේ කුසලත්තික පට්ඨානය තමයි නැවත මම අද දේශනාවේදී කරපු වාර 7ට බෙදෙන්නේ. මේ කුසලත්තික පට්ඨානය අභ්‍යන්තරය තමයි පටිච්ච වාරය, සහජාත වාරය, පච්චේ වාරය, නිස්සේ වාරය, සංසට්ට වාරය, සම්පයුත්ත වාරය, පඤ්ඤා වාරය කියලා 7ට බෙදෙන්නේ. ගොඩාක් පින් ස්වාමීන් වහන්සේ හරියට පැහැදුන මට අත්ත මේ පට්ටාණේ හරියට ගොනු කරගන්න බැරුව හිටිය ස්වාමීන් වහන්සේ ගොඩාක් පින් ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මේ බුද්ධ ධර්ම පරිවර්තනයේ තියෙන ගණනා කියලා මාතෘකාවක් අර මේ මොකක්ද ස්වාමීන් වහන්සේ ඒක අර දෙක ඒක තියෙන්නේ මේකට පස්සේ ඒ කියන්නේ මේ පඤ්ඤා වාරයෙන් පස්සේ ඕ ඒ වාරයට තමයි මහත්මයා අපි අර කලින් දේශනාවක කිව්වනේ පට්ඨානප්පකරණේ ප්‍රධාන දේශනා කොටස් දෙකක් තියෙනවා කිව්වා එකක් තමයි විභංග වාරය අනිත් එක තමයි සංඛ්‍යා වාරය එතකොට පට්ඨානප්පකරණේ ප්‍රසිද්ධ දේශනා වර්ග දෙකක් තියෙනවා විභංග වාර සහ සංඛ්‍යා වාර කියලා මෙන්න මේ සංඛ්‍යා වාරයට කියන තවත් නමක් තමයි ওই ගණනා වාරය කියලා කියන්නේ සංඛ්‍යා වාරයටම කියන තවත් නමක් තමයි ගණනා වාරය කියන්නේ. තෙරුවන් සරණයි අවසරයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි මහත්තයා. ඔබ වහන්සේ කියලා දුන්න කරුණු පැහැදිලි මම මේ ළඟ තියෙන පට්ටාන මහා ප්‍රකරණ සනේ ඒකේ බැලුවම ඒකේ ඔබ වහන්සේ කියපු සඳහන් කරපු මේ වාර හතම සඳහන් වෙනවා පටිච්ච වාරය තමයි වැඩියෙන්ම සඳහන් කරලා තියෙන මම හිතන්නේ ඒ සන්නසේ ඒක කියවීමෙන් මම හිතන්නේ දැන් අඩුම ගානේ අපිට ඒ කොටස් මොනවද කියන එක ඔබ වහන්සේ පැහැදිලි කරලා දුන්නේ ඒක ලොකු දෙයක් ඒක නිසා යම් කිසි අදහසක් ඒ ගැන ගන්න පුළුවන් වෙනවා ඒ පොත කියවීම සුදුසුද කියන එක දැනගන්න තමයි මම ඔබ වහන්සේට මේ ප්‍රශ්නේ ඇහුවේ තව මොනවද අපි ඊට කලින් කරන්න ඕන කියන එකත් කියලා දෙනවනම් ඔබ වහන්සේට බොහොම පිං ලෝකරා බුදු කෙනෙක් හමු වෙන එක අපිට කොච්චර දුෂ්කර දෙයක්ද කියන එක අපි දන්නවා ඒ කාලේ පဋාණය ගැන යම්කිසි අධ්‍යාපනයක් ලබන්න ලැබීම ඉතාම ලොකු පිණක් ඒ පිණ ලබා දීම ගැන අපි ඔබ වහන්සේට අනේක වාරයක් පිං දෙනවා ඒ වගේම ඔබ වහන්සේ අපි ඉතාම කෘතඥයි ඔව් ඇත්තටම ඉතින් රේරුකාණේ මහානායක ස්වාමීන් වහන්සේ ලියපු පဋාණ සන්නේ පොත කියවීම සුදුසුද කියන ප්‍රශ්නේ තමයි ඇහුවේ ඇත්තටම රේරුකාණේ මහානායක ස්වාමීන් වහන්සේ කියන්නේ මේ ලංකාද්වීපය තුල අභිධර්මයේ පිළිබඳව හැඟීමක් ඇති කරන්න අභිධර්මයේ පිළිබඳව අවබෝධයක් ඇති කරගන්න පුදුමාකාර උත්සාහයක් දරපු යතිවරයාණන් වහන්සේ නමක් දැන් ලංකාවේ බොහෝ පිරිස් කල්ලි ගැහිලා මේ අභිධර්ම පිටකය අමුවේ විනාශ කිරීමට යම් යම් ප්‍රචාර කරනෝ එබඳු සමාජයක මේ රේරුකාණේ ස්වාමීන් වහන්සේ තමයි අභිධර්මයේ පිළිබඳව උද්දීපනයක් ඇති කරන්න පුදුමාකාර කැපකිරීමක් කරේ ඒ වගේම අද ලංකාව තුල යම්කිසි ධර්මයේ පිළිබඳව නිවැරදි අවබෝධයක් ලබාගෙන තියෙනවා නම් අපි පවා කුඩා කාලේ නිවැරදි අවබෝධය ලබාගත්තේ රේරුකාණේ මහානායක ස්වාමීන් වහන්සේගේ පොතපත කියවලා ඒ නිසා පාලි භාෂාව නොදන්න බෞද්ධයන්ට තියෙන ත්‍රිපිටකය මොකක්ද ඇහුවොත් දිය යුතු පිළිතුර තමයි රේරුකාණේ මහානායක ස්වාමීන් වහන්සේගේ පොත් පෙළ ඒ නිසා ඒ පဋාණ සන්නය පොත කියවීම සුදුසුද ඇහුවොත් මේකයි දෙන්න පුළුවන් උත්තරේ කියවන්න පුළුවන් නම් හොඳයි. කියවන්න පුළුවන් නම් හොඳයි වරදක් නැහැ. නමුත් තව කතාවක් කියන්නට ඕන
මේ පට්ඨාන ප්‍රකරණ සන්නේ කියන පොත සකස් වෙලා තියෙන්නේ ඒ රේරුකාණී මහානායක ස්වාමීන් වහන්සේ තමන් වහන්සේ විසින්ම පෙරවදනේ සඳහන් කරලා තියෙනවා. මේක මං කියන එකක් නෙමෙයි පෙරවදනේ ස්වාමීන් වහන්සේම ලියලා තියෙනවා. මම මේ සන්නේ සකස් කරන්නේ බුරුම රටේ තියෙනවා පට්ඨානෙට ලියපු සන්නයක්. අන්න ඒ පොත සහ අනිකුත් බුරුම රටේ බුරුම් භාෂාවෙන් ලියවිච්ච අනිකුත් පොත් ඇසුරු කරමින් තමයි මම මේ සන්නේ ලියන්න කියලා ස්වාමීන් වහන්සේම පෙරවදින සඳහන් කළා තියෙනවා. ඒ නිසා පට්ඨාන සන්නේ පොත යම් කිසි කෙනෙකුට ටික ටික කියව ගන්න පුළුවන් නම් ඒක කිසිම වරද්දක් නැහැ. මේ පට්ඨාන ප්‍රකරණ සන්නේ පොතේ ප්‍රත්‍ය විස්තරය කියලා කොටසක් තියෙනවා. මෙන්න මේ ප්‍රත්‍ය විස්තරය කියන කොටස නම් හැම කෙනෙකුටම කියවන්න පුළුවන්. හැම කෙනෙකුටම උත්සාහ කරොත් යම් මට්ටමකට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ පට්ඨාන ප්‍රකරණ සන්නේ කියන පොතේ තියෙන්නේ පට්ඨානය විස්තර කරපු කරුණු. දැන් බුරුම රටේ තියෙන පට්ඨානේ ඉගෙන ගන්න ක්‍රමවේද තියෙනවා. මෙන්න මේ පට්ඨානේ ඉගෙන ගැනීමේ ක්‍රමවේදය මේ පොතේ සඳහන් වෙලා නැහැ. මෙහෙමයි ඉගෙන ගන්න කියලා. එතකොට පට්ඨානේ තියෙන කරුණු විස්තර කිරීමක් තමයි මේ පට්ඨාන සන්නේ පොතේ හම්බ වෙන්නේ. ඒ නිසා දැන් අපි විශේෂයෙන්ම අපිට පට්ඨානේ සම්බන්ධව ගොඩක් යම් තොරතුරක් දැනගත්තේ මූල පට්ඨාන සයාඩෝ කියලා ඒ ස්වාමීන් වහන්සේ දැන් අපවත් වෙලා උන්වහන්සේ ජීවමාන වැඩ ඉන්න කාලේ මේ මුළු ලෝකෙම මනුස්ස ලෝකෙම පට්ඨානේ සම්බන්ධව දක්ෂතම ගුරුවරයා තමයි මූල පට්ඨාන සයාඩෝ කියන්නේ. උන්වහන්සේ අවුරුදු 10-15 වනාන්තර ඇතුළට ගිහිල්ලා පිණ්ඩපාතයට විතරක් එළියට ඇවිල්ලා මේ පට්ඨානය නිතර දෙවේලේ ඉගෙන ගැනීමෙහි යෙදුණා. අනිත් අයට ඉගැන්වීමෙහි යෙදුණා. මෙන්න මේකේ ප්‍රතිඵලයක් විදියට මෙන්න මේ මහා කැපකිරීමේ ප්‍රතිඵලයක් විදියට මේ පට්ඨානප්පකරණයේ ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් කරුණු කාරණා උන්වහන්සේලා ගොනු කරලා තියෙනවා. මෙන්න මේ ගොනු කරපු කරුණු කාරණා යම් කිසි කෙනෙකුට ලැබුණොත් පට්ඨාන සන්නේ තියෙන ක්‍රමයට වඩා ලේසියෙන් පහසුවෙන් පට්ඨාන ඉගෙන ගැනීමට පුළුවන් කියන ප්‍රකාශය මම කරන්න කැමතියි. බොහොම පින් ස්වාමීන් වහන්සේ. මොකද මට පට්ඨාන ගැන උනන්දු ඇති වුණේ රේරුකාණී හාමුදුරන්ගේම අභිධර්මයේ මූලික කරුණ පොතේ ප්‍රත්‍ය නිර්දේශ කොටස කෙටියෙන් සඳහන් කරලා තියෙනවා. ඒක උනත් පළවෙනි වතාවට නම් කියවලා කිසිම තේරුමක් ගන්න බැරි වුණා. නමුත් ප්‍රත්‍ය 24ක් තියෙනවා කියන එක විතරක් දැනගෙන හිටියේ. ඔබ වහන්සේ මේ පාඩමාලාව පටන් ගත්තට පස්සේ තමයි දැන් යම් තරමක ඒ පිළිබඳ වැටහීමක් ලැබිලා තියෙන්නේ. ඉතින් මම හැම වෙලෙම කියන ඔබ වහන්සේට අපි අනන්ත වාරයක් ණය වෙනවා. මේ ජීවිතයෙන් විතරක් මේ සංසාරයෙන්ම අපි ණය වෙනවා. මොකද පළවෙනි වතාවට අපිට මේ වගේ උතුම් ධර්මයක් තේරුම් කරගන්න යම් කිසි එළියක් ලැබුණයි කියලා ඉවරලා ඔබ වහන්සේ දැන් දුන්න උපදේශයත් ඉතාම වැදගත් වෙනවා. මොකද රේරුකාණී හාමුදුරුවෝ කියන විදිහටම ඒ මුල ප්‍රස්තාවනාව කියවුවාම ඒ පුතාය කියෙවේ නැහැ. මම මොකද ඒකට තේරුණා ඒක නිකන් තනියම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි කියන එක. ඒක නිසා පැත්තක තිබිලා තිබිච්ච පොත මේ පාඩමාලාව ඔබ වහන්සේ පටන් ගත්තට පස්සේ තමයි අපි බලන්න දැන් පටන් ගෙන තියෙන්නේ. ඉතින් ඒ ගැන බොහොම ඔබ වහන්සේ පින්දෙන ගමන් ඔබ වහන්සේ මේ පාඩමාලාව තව ඉදිරියටම කරගෙන යාවි කියලා බලාපොරොත්තුවෙන් මහාවාරේ කොටස් 7 උන්වහන්සේ සඳහන් කරා සමහර පට්ටානවල යෙදෙන්නේ නැහැ කියලා. ඒක පොඩ්ඩක් මේ තේරුම් කරලා දෙන්න පුළුවන් උදාහරණයක් එක්ක සංඥා. උදාහරණයක් විදියට මහත්තයා මේ දැන් සමහර පට්ටානවල යෙදෙන්නේ නැහැ කියන එකෙන් අදහස ඇත්තටම මේ මහාවාර 7 කියන එක මම කිව්වේ අර කලින් කිව්වා වගේ. දැන් අර පට්ඨාන 24 තියෙනවා. මේ පට්ඨාන 24 අතරේ කුඩා කුඩා පට්ඨාන තියෙනවා. මේ කුඩා පට්ඨාන අභ්‍යන්තරය තමයි මේ මහාවාර 7ට බෙදීම වෙන්නේ. එතකොට මේ මහාවාර 7 බොහෝ සෙයින් තියෙනවා කිව්වා. සමහර ඒවයි නෑ කිව්වා. එතකොට සමහර ඒවයි නෑ කියන්න හේතුව තමයි තාරක මහත්තයා මේ තාරක මහත්තයා ළඟ පට්ඨාන අප්පකරණේ පොත තියෙනං
බලන්න අතීතත් තිකපට්ඨානේ කියන්නේ මුලින්ම හම්බ වෙන තිකපට්ඨානේ කියන එකේ මුලින්ම කුසලත් තිකපට්ඨානේ තියෙනවා ඊට පස්සේ තව එහාට පෙරලුවහම වේදනත් තිකපට්ඨානේ තියෙනවා ඊට පස්සේ තව එහාට පෙරලුවහම විපාක තිකපට්ඨානේ තියෙනවා මෙහෙම පෙරලගෙන ගියහම අතීතත් තිකපට්ඨානේ කියලා එකක් හම්බ වෙයි ඊට පස්සේ උප්පන්නත් තිකපට්ඨානේ කියලා හම්බ වෙයි මෙන්න මේවයි සඳහන් වෙන්නේ පඤ්ඤා වාරයේ විතරයි අනිත් වාර 6 ඒවයි දේශනා කරලා නැහැ. එතකොට අන්න ඒ නිසා තමයි කිව්වේ සමහර පဋාණවල මේ වාර 7ම නැහැ සමහර ඒව විතරයි තියෙන්නේ කියලා. ආ පැහැදිලි සන්නස. ඒ කියන්නේ සන්නස ඒ 7ෙන් එකක් හරි තියෙන්න ඕන සන්නස. අනිවාර්යෙන් 7ෙන් එකක් හරි තියෙන්න ඕන 7ෙන් එකක් හරි නැත්නම් ඉතින් ඒක දේශනා කරන්න බැරි කාරණාව. දැන් උදාහරණයක් විදියට දැන් සමහර දැන් ওই ප්‍රශ්නේ ඉන්නේ ගොඩක් වෙලාවට තිකපට්ඨානේ දුකපට්ඨානේ නෙවෙයි එහාට ගියයින් පස්සේ දුක තිකපට්ඨානේ තික දුකපට්ඨානේ ආදී එනකොට සමහර මාතිකා පද තියෙනවා ඒවයින් දේශනා කරන්න බෑ මේ වාර 7ෙන් එකක්වත්. එතකොට මේ වාර 7ෙන් එකක්වත් දේශනා කරන්න බැරි නම් ඒ පදය ඉවත් කරනවා. එහෙමයි සරණස්. බොහොම පිං සයන්ස හොඳටම පැහැදිලි වුණා. ඔබ වහන්සේ පතන්නා වූ බෝධියකින් චතුරාර්ය සත්‍ය අවබෝධ පිණිස මේ කුසල් හේතු ආසනාවේ සාදු සාදු සාදු. තෙරුවන් සරණයි. ඒයි ස්වාමීනාංශ විනාඩියක් ස්වාමීනාංශය ඔබ වහන්සේ සඳහන් කරපු ඒවට අලභ්‍යමානතික කියලා කියන්නේ. ආ නෑ නෑ මෑණියෝ. ඒ කියන්නේ අලභ්‍යමානතික කියන අලභ්‍යමානතික කියන එක කොතන තියෙන එකක්ද මෑණියෝ? ඒ ස්වාමීනාංශ ඔය මේ තික වලට ඔය වගේ මේ එකතු කළා මේ හදනකොට අපිට ඕක ආවේ මම හිතන්නේ විභංගේ ධාතු කතාවල මම විභංගේද හරි විභංගේ අලබ්බමාන තික කියන්නේ මෑණියෝ දැන් උදාහරණයක් වශයෙන් වේදනාස්කන්ධය දේශනා කරනකොට විභංගප්පකරණේ අභිධම්ම වාජනීය කොටසේ වේදනා ස්කන්ධේ 1977 ආකාරයකට බෙදලා දේශනා කරලා තියෙනවා. එතකොට මේකෙදි තිකමාතිකා 22 ගත්තයින් පස්සේ වේදනාතිකයයි තීතිතිකයයි වේදනාතිකයයි තීතිතිකයයි තව එක තිකමාතිකාවක් තියෙනවා. සනිදස්සන තිකයයි වේදනාතිකයයි පීතිතිකයයි සනිදස්සන තිකයයි කියන මේ තිකමාතිකා තුන මේ වේදනා ස්කන්ධය විග්‍රහ කර දක්වීමේදී ගන්නේ නැති වෙන්න හේතුවක් තියෙනවා. එතකොට ඒ ගන්නේ නැති මාතිකාවට තමයි එතන අලබ්බමාන තික කියලා කිව්වේ. අන්දමයි සාමිනාස් එක පැහැදිලි කරනවා. ඔව් එහෙමනම් අද දවසේදී කාල වේලාව අවසන් වෙලා තියෙන්නේ. ඇත්තටම ඉතින් මේ දැන් සමහර අයට උනන්දුවක් ඇති වෙලා තියෙනවා මේ පဋාණිය ඉගෙන ගන්න. ඒ ගැන මම ගොඩක් පෞද්ගලිකව සතුටු වෙනවා. හැබැයි ඉතින් මේ පဋාණිය ඉගෙන ගන්නකොට ඉතින් ඒ කියන්නේ යම් කාල සීමාවක් ටික ටික යෙදෙනවා. දැන් මූල පဋාණ සයාඩෝල උනත් දවසකින් දෙකකින් මාසෙකින් දෙකකින් නෙමෙයි මේ පဋාණිය ඉගෙන ගත්තේ. අවුරුදු 10 15 කැලවල් ඇතුළට ගිහිල්ලා එක දිගට නිරන්තරයෙන් මේක අධ්‍යයනය කරන්න යෙදුණා. ඊට පස්සේ ඒ ස්වාමීන් වහන්සේ නම් අවුරුදු 90 ගණක් ජීවත් වුණා. මේ සම්පූර්ණ ජීවිත කාලේ මේ පဋාණිය නැවත නැවත ඉගෙනීමේ සහ ඉගෙන ගැනීමෙහි යෙදුණා. එතකොට මේ පဋාණිය කියන්නේ අති දීර්ඝ දේශනාවක්. මේක පිළිබඳව යම් හෝ ආස්වාදයක් ලබන්න නම් යම් හෝ අවබෝධයක් ලබන්න නම් එක දිගට කොටස කොටස ඒ කියන්නේ ඔක්කොම දොඩම් ගොඩ බදාගත්තා වගේ ඔක්කොම ඉගෙන ගන්න බෑ මේක. පිළිවෙලින් කොටස කොටස ඉගෙන ගන්න ඕන දේශනාවක්. ඇත්තටම මේ දේශනාව ඉගෙන ගන්නකොට ගුරුවරයෙක් ඉන්නවනම් බොහොම පහසුයි. අනිත් ඒවට සාපේක්ෂව පဋාණිය ඉගෙන ගන්න ගුරුවරයෙක් ඉන්නවනම් ලේසි. පဋාණිය අමාරුයි කිව්. පဋාණිය ගොඩක් අර අතිගම්බීරයි කියන වචනේ ප්‍රසිද්ධයි පဋාණියට ගොඩක්. ඒ අතිගම්බීරයි කියන්නේ මේකේ සමහර කරුණු තියෙනවා ගොඩක් ගැඹුරුයි. හැබැයි නොගැඹුරු කරුණුත් ගොඩක් තියෙනවා. දැන් මොහොද ගැඹුරුද කියලා ඇහුවොත් දෙන පිළිතුර තමයි ඉතාම ගැඹුරුයි කියලා. හැබැයි චූටි ළමයෙකුටත් මොහොද පාගන්න පුළුවන්නේ වෙරළයිනේ. අන්න ඒ වගේ තමයි පဋාණ දේශනාවත්. ගැඹුරු කාරණා නැතුවා නොවේයි අපිටත් නොවැටෙන ගැඹුරු කාරණා තියෙනවා.
හැබැයි මේ පဋාණ දේශනාව ඇතුලේ සාමාන්‍ය මිනිසුන්ටත් ඉගෙන ගන්න පුළුවන් නොගැඹුරු කොටසුත් ගොඩක් තියෙනවා. එතකොට අර ගැඹුරු කොටස සලකලා සම්පූර්ණ පොත පැත්තකට දානවට වැඩිය නොගැඹුරු කොටස හරි අපි මහන්සි වෙලා අධ්‍යයනය කරොත් අපිට ලොකු ලාභයක් තියෙනවා. අනිත් එක තමයි මේ පဋාණප්පකරණය ගැඹුරින් ඉගෙන ගත්තොත් තුන් කාලය පිළිබඳව අමුතුම අවබෝධයක් හැදෙනවා. ඒ අවබෝධය වචනෙන් විස්තර කරන්න හැකියාවක් නැහැ. ඒක ඉගෙන ගත්තාම තමයි වැටහෙන්නේ. අනිත් කාරණාව තමයි මේ පဋාණ දේශනාව ඉගෙන ගත්තොත් අඩුම ගානේ පොඩ්ඩි හරි ස්පර්ශයක් කෙරුවොත් භාග්‍යවතුන් වහන්සේගේ ਸਰවඥතා ඥාණය ගැන පුදුමාකාර චිත්ත ප්‍රසාදයක් ඇති වෙනවා. ඒ කියන්නේ මෙහෙම දේශනාවක් කරපු තුමන් වහන්සේ නමක් නේද අපි සරණ ගියා වූ ඒ භාග්‍යවත් වූ අරිහත් වූ දසබලධාරී බුදුරජාණන් වහන්සේ කියලා පුදුමාකාර චිත්ත ප්‍රසාදයක් කලින්ට වැඩිය ප්‍රබලව චිත්ත සන්තානවල දිනු වෙනවා. ඒ නිසා මේ පဋාණ දේශනාව අධ්‍යයනය කිරීමෙන් සජ්ජායනා කිරීමෙන් ලැබෙන ආනිසංස මෙච්චරයි මෙපමණයි කියලා අපි වගේ පුතඥයෙකුට විස්තර කරන්න බෑ. ඒ තරම් අනන්ත අප්‍රමාණ ප්‍රයෝජන තියෙනවා. හොඳටම තේරුනේ නැතත් තේරුම් ගන්න උත්සාහ කරනවා නම් ඒ උත්සාහ කරන චිත්ත පරම්පරාව පවා අනාගතේහි ධර්ම අවබෝධ කර ගැනීමට උපකාරයක් වෙනවා වෙනවා වෙනවාමයි නිරර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා උත්සාහය අත්හරින්න නැතුව පුළු පුළුවන් හැටියට මේ දේශනා පဋාණය සම්බන්ධ දේශනා අපේ දේශනා අහන්න කියන්නේ නැහැ මං. කාගේ හරි නිවැරදි දේශනා තියෙනම් කාගේ හරි නිවැරදි පොත් තියෙනම් ඒ ඕනම එකක් ඇසුරු කරගෙන අපි කියන්නේ මේ පဋාණ දේශනාව ටිකක් හරි අධ්‍යයනය කරන්න සහ සජ්ජායනා කරන්න උත්සාහවත් වෙන්න කියලා. එහෙමනම් හෙට දවසේදීත් පဋාණය සම්බන්ධව යම් තොරතුරු ටිකක් කියලා දෙන්න අදහසක් තියෙනවා. අද දවසේදී දේශනාව අපි අවසන් කරමු. හැම දිනාටම තෙරුවන් සරණයි. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. සාදු සාදු සාදු.